අයිබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පින්නනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම භාග්‍ය ධනංජල කොල්ල ප්‍රථම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. මෙරට දිනක් තුළ වාර්තා වූ වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාව ඊයේ තහවුරු කරයි. ගුරු විදුහල්පති වැටුප් විෂමතාවයේ විසඳීම සඳහා යෝජනා සැකසීමට අමාත්‍ය අනුකමිටුවක්. වැඩි මිලට භාණ්ඩ විකුණන වෙළඳුන්ට පනවන දඩය රුපියල් ලක්ෂයක් දක්වා ඉහළට. කිරිපිටි මත පනවා ඇති සියලු ආනයන බදු ඉවත් කිරීමේ තීරණයක්. තවත් මාරාන්තික කොවිඩ් වෛරස ප්‍රභේදයක් ගිනියා රාජ්‍යයෙන් හඳුනා ගනී. ඊයේ දිනේ මෙරටින් කොවිඩ් ආසාදිතයින් 2953 දෙනෙකු වාර්තා වුණා. යනුව මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව දැක්වෙන්නේ 3,32,947ක් ලෙසයි. මේ අතර මෙරටින් වාර්තා වූ වැඩිම දෛනික කොවිඩ් මරණ සංඛ්‍යාව පසුගිය 8 වෙනිදා වාර්තා වී තිබුණා. පසුගිය 8 වෙනිදා සිදුව ඇති පසුගිය 8 වෙනිදා සිදුව ඇති බවට ඊයේ දිනේ තහවුරු කරන ලද මෙම කොවිඩ් ආසාදිත පුද්ගල මරණ 111 දැක්වෙන්නේ මෙරට දිනක් තුළ වාර්තා වූ වැඩිම කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව ලෙසයි. ඒ අනුව මීට පෙර මෙරට වැඩිම දෛනික කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දැක්වුණේ 98ක් ලෙසින්. එම මරණ සංඛ්‍යාව පසුගිය 7 වෙනිදා සහ 8 වෙනිදා වාර්තා වුණා. ඒ අනුව මෙරට දෛනික කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 100ේ සීමාව ඉක්මවා ගියේ පළමු වරටයි. ඒ අනුව අද වන විට මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දැක්වෙන්නේ 5222ක් ලෙසයි. ආසාදීන්ගේ වැඩිවීම වගේම මරණ සංඛ්‍යාව නිවැරදිව ජාතික තලයට ගලා එන්නේ නැහැ කියන එක පේන්න තියෙනවා. මේ දත්ත නිසියාකාරව වාර්තා නොවීම හින්දා මහජනතාව තුළ ඇතිවිය යුතු සැබෑ බිය සහ අවබෝධ කරගත යුතු සැබෑ තත්ත්වය අවබෝධ කරගන්නේ නැහැ කියන එක පැහැදිලිවම පේන්න තියෙනවා. ඒ නිසා අපි විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශ බලධාරීන්ගෙන් වසංගත රෝග විද්‍යාංශ බලධාරීන්ගෙන් සියලුම දෙනාගෙන් ඉල්ලන්නේ මේ බිම් මට්ටමේ වාර්තා වෙන දත්ත නිසියාකාරව ජාතික මට්ටමට අරගෙන යන්න, ජාතික මට්ටමේ මහජනතාවට දැනගන්න සලස්වන්න විනිවිදභාවයකින් යුතු කරන්න. නැත්නම් පොදු මහජනතාව මේ පවතින තත්ත්වය පිළිබඳ අවබෝධ කරගන්නේ නැහැ වගේම සෞඛ්‍ය සේවයේ දත්ත සහ විශ්ලේෂණ පිළිබඳ අවිශ්වාසයක් ගොඩනගා ගන්නවා. ඒ නිසා ඒක ආරක්ෂා කර ගැනීම සහ යථා තත්ත්වය අවබෝධ කර ගැනීම සහ විනිවිදභාවයකින් කටයුතු කිරීම කියන එකත් මේ වසංගතයේ පාලනයට රුකුලක් වෙනවා කියන එක අපි අවධානය යොමු කරනවා. මේ අතර ඊයේ දිනේ මෙරටින් නව කොවිඩ් ආසාදිතයන් 2953 දෙනෙකු වාර්තා වුණා. එම ආසාදිතයන් අතරින් පුද්ගලයන් 15 දෙනෙකු විදේශයන්හි සිට මෙරටට පැමිණ නිරෝධායනය වෙමින් සිටි පුද්ගලයන් අතරින් හඳුනාගෙන ඇති අතර ඉතිරි කොවිඩ් ආසාදිතයන් 2938 දෙනා හඳුනාගෙන ඇත්තේ අලුත් අවුරුදු කොවිඩ් පොකුර ආශ්‍රිතවයි. ඊයේ දිනේ වැඩිම කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 768ක්. එසේම කළුතර දිස්ත්‍රික්කයෙන්ද කොවිඩ් ආසාදිතයන් 440 දෙනෙකු වාර්තා වුණා. තවද කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වී ඇති කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 312ක්. ඉදිරි දින 14 මේ තත්ත්වය අපි මොනවා කරත් ඉතාම ශීඝ්‍රයෙන් ඉහළ යනවා රෝගීන් සහ මරණ සංඛ්‍යාව. ඒ නිසා රෝහල් පද්ධතියට සහ මුළු සෞඛ්‍ය පද්ධතියටම දරාගත නොහැකි ලෙස රෝගීන් සංඛ්‍යාව වැඩිවීම කඩිනමින් පාලනය කරන්න වෙනවා. ආර්ථිකයත් සමග කළමනාකරණය කර ගැනීම සඳහා ආර්ථික හානිය අවම වන විදිහට සියලුම සමාජ රේඛරාශී වීම අත්හිටවන්න වෙනවා. ඒ වගේම දිස්ත්‍රික් අතර පළාත් අතර සංචරණ සීමා දැඩිව ක්‍රියාත්මක කරන්න වෙනවා. ඒ වගේම අනවශ්‍ය ලෙස ආයතන වලට සේවකීන් ගෙන්වා ගැනීම වහාම අත්හිටවන්න වෙනවා. මෙවැනි ක්‍රියාවලින් ආරම්භ කරලා මේ රෝගීන් සංඛ්‍යාව වැඩිවීම පාලනය කරගත්තේ නැත්නම් අපි රටක් විදිහට ව්‍යසනයකට තල්ලු වෙනවා. ඒ නිසා කඩිනමින් මේ ක්‍රියාමාර්ග ගත යුතුයි. අපි ක්‍රියාමාර්ග ගන්න පහුවෙන හැම මොහොතක් පාසාම තව ජීවිත කිහිපයක් බිලි ගන්න එක තමයි වෙන්නේ. මේ අතර දැනට රට තුළ ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන කොවිඩ් වසංගතය පාලනය සඳහා කල් නොමරා දැඩි සංචරණ සීමා පනවන ලෙස විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය රජයෙන් ඉල්ලා සිටිනවා. නිවේදනයක් නිකුත් කරමින් එම සංගමය පෙන්වා දෙන්නේ රටේ සියලුම සෞඛ්‍ය අංශයන් දැනටමත් එහි උපරිම ධාරිතාවයට ළඟා වී ඇති බවයි. සංචරණ සීමා ප්‍රතිඵලදායී වීමට නම් ඉතා දැඩි ලෙස ක්‍රියාත්මක කරන ඇඳරි නීති තත්ත්වයක් වුවද ප්‍රකාශයට කිරීමට සිදුවිය හැකි බව අපගේ විශ්වාසයයි යන්න එම නිවේදනයේ සඳහන්.
රට බසා දැමීම අවස්ථා කිහිපයකදීම සිදු කොට තිබෙනවා. එවැනි අවස්ථා කිහිපයකින් පසුව නැවතත් රෝගී තත්ත්වය පැහැදිලිවම වර්ධනය වෙමින් තිබෙනවා. නමුත් සංචරණ සීමා ඇතුළු කරුණු කාරණා පිළිබඳව සෞඛ්‍ය අංශ ඉදිරිපත් කරන නිර්දේශ පිළිගැනීමට රජය නිරතුරුව සූදානම්ව සිටිනවා. මෙවැනි සංචරණ සීමා සහ අනෙකුත් ස්ථානවල සීමා කිරීම රාශියකින් පසුව විදේශ රටවල දැනටමත් විශාල උද්ඝෝෂණ ඇති වෙලා තිබෙනවා. නිදහස ලබා දෙන්නට සංචරණ සීමා ඉවත් කරන්නට කියන මතයටත් ජනතාව පත් වෙලා තිබෙනවා. ඉතින් මේ සියලුම කරුණු කාරණා සැලකිල්ලටගෙන සෞඛ්‍ය අංශ ලබා දෙන උපදෙස් ක්‍රියාත්මක කරන්නට රජය බැඳී සිටිනවා. ඒක ඔවුන් නිර්දේශ ලබා දුන් පසුව තමයි තීන්දුව වෙන්නේ. මේ අතර අද මධ්‍යම රාත්‍රියේ සිට විවාහ උත්සව සඳහා සහභාගී විය හැකි උපරිම පුද්ගලයන් සංඛ්‍යාව තවදුරටත් අඩු කිරීමට බලධාරීන් තීරණය කර තිබෙනවා. ඒ අනුව විවාහ උත්සවයක් සඳහා සහභාගී විය හැකි උපරිම පුද්ගලයන් ගණන 50ක් දක්වා සීමා කළ බවයි යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසන්නේ. මීට පෙර එම සංඛ්‍යාව උත්සව ශාලාවේ ආසන 500ට වැඩි නම් 150ක් ලෙසද ආසන 500ට අඩු නම් පුද්ගලයන් 100ක් ලෙසද පැවතුන අතර කොවිඩ් පාලන උපදේශමාලාවක් සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිකුත් කිරීමට නියමිත බවයි යුද හමුදාපතිවරයා වැඩිදුරටත් පැවසුවේ. මේ අතර කොවිඩ් ප්‍රතිශක්තිකරණ වැඩසටහනට අදාළව ඊයේ දිනේදී පුද්ගලයන් 4,08,805 දෙනෙකුට කොවිඩ් මර්ධන එන්නත් ලබා දී තිබෙනවා. ඖෂධ නිෂ්පාදනය සැපීම සහ නියාමනය පිළිබඳ රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා සඳහන් කළේ ඉන් 3,11,102ක් දෙවන මාත්‍රාව ලෙස ලබා දී ඇති බවයි. එමෙන්ම එය එක් දිනකදී ලබා දුන් වැඩිම දෙවන එන්නත් මාත්‍රා සංඛ්‍යාව ලෙසයි සටහන් වන්නේ. මේ අතර බස්නාහිර පළාතේ වයස අවුරුදු 60ට වඩා වැඩි එන්නත් නොගත් පුද්ගලයින් සොයා සමීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා සඳහන් කළේ ප්‍රාදේශීය ලේකම්වරු හරහා ග්‍රාම සේවා නිලධාරීන් මගින් ඔවුන් පිළිබඳ තොරතුරු ලබා ගන්නා බවයි. තොරතුරු ලබා ගැනීමෙන් අනතුරුව එන්නත් නොකළ පුද්ගලයින් එන්නත් මධ්‍යස්ථානවලට රැගෙන විත් හෝ ඔවුන්ගේ නිවාසවලට ගොස් එන්නත් ලබා දීමට අවශ්‍ය සැලසුම් සකස් කර තිබෙන බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා සඳහන් කළේ. මේ වන විට වයස අවුරුදු 60ට වැඩි බොහෝ පිරිසක් එන්නත් නොකර ඇති බවට සෞඛ්‍ය අමාත්‍යාංශයට තොරතුරු ලැබීම මතයි එම විමර්ශනය ආරම්භ කර ඇත්තේ. මේ අතර රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව පැවසුවේ කොවිඩ් එන්නතේ පළමු මාත්‍රාව ලබා නොගත් බස්නාහිර පළාතේ අවුරුදු 60ට වැඩි සහ බරපතල රෝගාබාධවලින් පෙළෙන ජනතාවට අද සිට එන්නත් ලබා දීමේ විශේෂ වැඩපිළිවෙලක් ආරම්භ කරන බවයි. අද සිට දින 3ක් එම එන්නත් ලබා දීමේ වැඩසටහන සිදු කෙරෙනු ඇති. ඒ සඳහා 1.9.06 දුරකථන අංකය අමතා එවැනි පුද්ගලයින්ගේ නම් ලියාපදිංචි කරන ලෙසද ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව ජනතාව වෙත දැනුම් දෙනවා. ඉතාමත් අවධාරණය කරනවා මේ එන්නත නොගත් අය හැමෝම තමුන්ට ළඟම තියෙන එන්නත පළමුවෙන්ම හම්බ වෙන එන්නත හොඳම එන්නත කියලා හිතලා මේ එන්නත ලබා ගන්න. මේ එන්නත් සියල්ලම ලබා ගත්ත අයත් මේ රෝගය පතුරවන අය විය හැකියි. ඒක නිසා හැමෝම එන්නත ලබා ගත්තත් රෝගය වළක්වීමට ගත යුතු උපරිම ක්‍රියාමාර්ග ගන්න ඕන. මේ අතර වසංගත ව්‍යාප්තියත් සමග විශ්‍රාම වැටුප් දෙපාර්තමේන්තුව වෙත සේවාලාභීන්ගේ පැමිණීම අද සිට තාවකාලිකව අත්හිටුවීමට පියවරගෙන ඇති බව විශ්‍රාම වැටුප් දෙපාර්තමේන්තුව විසින් නිවේදනය කර තිබෙනවා. ඒ අනුව නැවත දැනුම් දෙනතුරු කිසිදු විශ්‍රාමිකයෙකු විශ්‍රාම වැටුප් දෙපාර්තමේන්තු පරිශ්‍රය තුළට නොපැමිණ ලෙසටයි එමගින් දැනුම් දී ඇත්තේ. කෙසේ වෙතත් එම දෙපාර්තමේන්තුව විසින් සපයනු ලබන සේවාවන් 19.70 ක්ෂණික දුරකථන අංකය අමතා ලබා ගන්නා ලෙසටද එම දෙපාර්තමේන්තුව ජනතාව වෙත දැනුම් දී තිබෙනවා. දිවයිනේ පවතින COVID-19 වසංගත රෝගී තත්ත්වය හේතුවෙන් ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව විසින් මහජනතාව වෙත ලබා දෙන සේවාවන් ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳව මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව සහතික පත්‍ර අයදුම් කිරීම මාර්ගගත ක්‍රමයට සහ විද්‍යුත් තැපැල් ක්‍රමයට පමණක් සිදු කිරීමට පහසුකම් සලසා ඇති අතර ඒ සම්බන්ධ වැඩිදුර තොරතුරු www.donets.lk යන විභාග දෙපාර්තමේන්තු නිල වෙබ් අඩවිය හරහා ලබාගත හැකි බවයි එම නිවේදනයේ සඳහන් වන්නේ. මේ වන විට කොවිඩ් වෛරසය ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන පුද්ගලයන් සංඛ්‍යාව 29,563ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්තය දැක්වෙන්නේ 2,98,162ක් ලෙසයි. මෙතර කොවිඩ් ආසාදිතයින් නිවසේ සිට කළමනාකරණය කිරීම සම්බන්ධයෙන් පවුල් වෛද්‍යවේදී විශේෂඥ සංගමේ සභාපති මල්කාන්ති ගල්හින මහත්මිය විශේෂ පැහැදිලි කිරීමක් සිදු කළා. අපේ මේ සත්කාරක සේවයට බාර ගත්තාම මූලික වශයෙන් පුහුණු කරන ලද ඒ වෛද්‍යවරයෙක් එම රෝගියා වෙනුවෙන් දවස් 14ම කැප වෙනවා. විශේෂඥ වෛද්‍යවරුන්ගේ උපදෙස් සහ අනුශාසනා සහ ඔවුන් අවශ්‍ය නම් ඒ රෝගියා සමග සම්බන්ධ වෙනවා. මුලින්ම රෝගියා මෙම පරිගණක පද්ධතියට ඇතුල් කිරීමේදී තාම සුපරීක්ෂාකාරී ලෙස ඔහුගේ කායික රෝග තත්ත්ව විතරක් නෙවෙයි ඔහුගේ මානසික රෝග තත්ත්වය සහ ඔහු ජීවත් වෙන පරිසරය ඔහුට සුබවාදීද ඒ පවුලේ අයට සුබවාදීද බලනවා. විශේෂයෙන් මෙම රෝගයේ සීඝ්‍රයෙන් පැතිරෙන එකක් නිසා අයිසොලේෂන් ෆැසිලිටි කියනවා වෙනම කාමරයක් වෙනම වැසිකිළියක් නැත්තම්
ඒ රෝගියා නැවතත් අපි තියෙන ක්වොරන්ටයින් රූල් එක යටතේ රෝගියාව රෝහලට යොමු කරනවා පවුලේ අනිත් අය ගැන ආසාදනය වීමට හැකියාව අවම කිරීම. එමෙන්ම කායික වශයෙන් මොනහරි හදිසි රෝග ලක්ෂණ සංකූලතා රෝග ලක්ෂණ අඳුනා ගන්නවා. ඒ අතරේදී රෝගියාට යම්කිසි නිදන්ගත රෝග තිබේ නම් ඒ නිදන්ගත රෝගවල තියෙන පාලන තත්ත්වය අනිවාර්යයෙන්ම මැන බලනවා. ඉතින් මේ විදිහට අපි රෝගීන්ගේ අවදානම පුළුවන් තරම් අවම කළා තමයි මෙම රෝගීන් බලාගන්නේ. දැන් ක්‍රමයෙන් රෝගීන් සංඛ්‍යාව වැඩි වුණොත් මේ නිවස් නිරෝධාට යොමු කරන. ඒකෝර මේ වෛද්‍ය කණ්ඩායම් ප්‍රමාණවත් වේද මේ රෝගීන් බලාගෙන. සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් දැනට විශ්වවිද්‍යාලවලින් වෛද්‍ය පුහුණුව ලබා පිට වුණු වෛද්‍යවරුන් ලෙස පත්වීම් ලැබීමට සිටින ප්‍රී ඉන්ටර්න් ડોක්ටර්ස්ලා කියලා අපි කියනවා. වෙනත් රටවල් වල මෙඩිකල් ස්ටුඩන්ට්ස්ලා ඒ වගේ ප්‍රී ඉන්ටර්න් ડોක්ටර්ස්ලා යොදවලා මෙම සත්කාර සේවය කරනවා. ඒ වගේ අපි දැනටත් සියලුම විශ්වවිද්‍යාලවල ඒ ප්‍රී ඉන්ටර්න් ડોක්ටර්ස්ලා සෞඛ්‍ය අමාත්‍යාංශයට කැඳවීමට අවශ්‍ය ලිපි යවලා ඉවරයි. ඒ සඳහා අපි පෙර සූදානමක් කරගෙන යනවා. ඒත් එක්කම හිතුවා දැන් මේගොල්ලෝ මේ රෝගීන් ගෙවල් වල රැඳී සිටිනකොට ප්‍රමිතිගත නොවන ඖෂධ ලබා ගන්නට පුළුවන් මේ අවස්ථාවත් එක. මොකද කොවිඩ් රෝගයේ වෛරස් ආසාදනයක්. ඒ නිසා මේකට ඇත්තටම මූලික අවස්ථාවේ ප්‍රතිකර්ම නෙවෙයි රෝගියාගේ ජීවන රටාව පාලනය කරගත යුතු ආකාරය ගැන නිවැරදි උපදෙස් දුන්නොත් වෛද්‍යවරුන් වශයෙන් ඔවුන්ට පුළුවන් දෙවෙනි සතිය තුල සංකූලතා මගහරව ගන්න. ඒ සඳහා ප්‍රතිකර්ම වශයෙන් රෝගියා අනිවාර්යයෙන්ම ඇඳ විවේකයේ ගත යුතුයි. ඔහුගේ අනිකුත් සියලුම ක්‍රියාකාරකම් නවත්තලා ඊට අමතරව විජලනය වළක්වා ගැනීම සඳහා දවසකට ලීටර් 2ක ප්‍රමාණයක් දියර වර්ග ගත යුතුයි. සහ ඔහුට නිදන්ගත රෝග තියෙනවා නම් ඒවා පාලනය කර ගැනීමට අපි උපදෙස් දෙනවා. ඒ අනුව රෝගියාගේ අවබෝධය මේ සඳහා වැඩි දියුණු කරනවා. රෝගීන්ට අවශ්‍ය නම් බෙහෙත් ප්‍රතිකාර සාමාන්‍යයෙන් ලෙඩාට අපි කියනවා දුරකථන මැසේජ් එකක් මගින්. කොවිඩ් ආසාදිත රෝගීන් සඳහා රුසියානු විද්‍යාඥයින් විසින් නිපද වූ ඖෂධයක් ඉන්දියාවේ ඖෂධ සමාගම් හරහා නිෂ්පාදනය කිරීමට සැලසුම් කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කර තිබෙනවා. කොවිඩ් ග්ලොබියුලින් යන නමින් හැඳින්වෙන මෙම ඖෂධය කොවිඩ් ආසාදිතයන් සංකූලතාවලින් ආරක්ෂා කර ගැනීමටත් කොවිඩ් වෛරසයට එරෙහිව සිරුරේ වේගවත් ප්‍රතිශක්තියක් ඇති කිරීමේත් අරමුණින් රුසියාවේ රෝස්ට්‍රෙක් ඖෂධ නිෂ්පාදන සමාගම විසින් හඳුන්වා දී තිබෙනවා. කොවිඩ් ආසාදනයේ වී සුවය ලැබුවන්ගේ මෙන්ම නියමිත එන්නත් මාත්‍රා දෙකම ලබා වෛරසයට එරෙහිව සිරුරේ මනා ප්‍රතිශක්තියක් ඇති කරගත් පුද්ගලයන්ගේ රුධිර ප්ලාස්මා යොදා ගනිමින් එම ඖෂධය නිපදවා ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කර ඇත්තේ. ඒ අනුව ඉන්දියා රජය සහ රුසියානු සෞඛ්‍ය අමාත්‍යාංශය සමග ඇති කරගත් එකඟතාවය අනුව ඉන්දියා ඖෂධ නිෂ්පාදන සමාගම් සමග එක්වී කොවිඩ් ග්ලොබියුලින් නිෂ්පාදනය ආරම්භ කිරීමට ඉදිරියේදී කටයුතු කරන බව රොස්ටෙක් සමාගම විසින් දැනුම් දී ඇති බව විදේශ මාධ්‍ය සඳහන් කළා. මේ අතර සෞඛ්‍ය මාර්ගෝපදේශ පනවා තිබූ නමුත් තවමත් ඔස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තය තුලින් නව කොවිඩ් ආසාදිතයන් වාර්තා වෙමින් පවතින බව එරට මාධ්‍ය වාර්තා කර තිබෙනවා. එමෙන්ම එරට මෙල්බර්න් නගරයේද කොවිඩ් ඩෙල්ටා ප්‍රභේදය පැතිරීම පාලනය කිරීම සඳහා වන සංචරණ සීමාවන් තවදුරටත් දීර්ඝ කිරීමට අපේක්ෂා කරන බවයි එරට මාධ්‍ය වාර්තා කර ඇත්තේ. ඒ අනුව රට සෞඛ්‍ය බලධාරීන් ප්‍රකාශ කර ඇත්තේ සිඩ්නි සහ මෙල්බර්න් නගරවල සංචරණ සීමාවන් ඉවත් කිරීමට පෙර මහජනතාව අතර ගැවසෙන කොවිඩ් ආසාදිත පුද්ගලයන්ගේ සංඛ්‍යාව ශූන්‍ය දක්වා ගෙන ආ යුතු බවයි. මේ අතර ඊයේ දිනේ වන විට සමස්ත ඔස්ට්‍රේලියාවෙන්ම හඳුනාගෙන ඇති මුළු කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්වුණේ 37013ක් ලෙසින් වන අතර මේ දක්වා කොවිඩ් ආසාදනයේ හේතුවෙන් ඔස්ට්‍රේලියාව තුළ මිය ගොස් ඇති සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 943ක් වනවා. එමෙන්ම ගත වූ දිනේ ලොව වැඩිම කොවිඩ් ආසාදිතයන් ඇමරිකා එක්සත් ජනපදයෙන් වාර්තා වී තිබෙනවා. ඒ අනුව ඇමරිකා එක්සත් ජනපදයෙන් ඊයේ දිනේ හඳුනාගත් කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්වුණේ 1,2375ක් ලෙසයි. කෙසේ වෙතත් ඊයේ දිනේ ඇමරිකාවෙන් වාර්තා වී ඇති කොවිඩ් මරණ සංඛ්‍යාව දැක්වුණේ 326ක් ලෙසින්. මේ අතර ආසියානු කලාපය තුළ වත්මන් කොවිඩ් කේන්ද්‍රස්ථානයේ බවට පත් වූ ඉන්දුනීසියාවෙන් ඊයේ කොවිඩ් ආසාදිතයන් 20709 දෙනෙකු වාර්තා වූ නමුත් එම සංඛ්‍යාව අභිබවමින් අසල්වැසි ඉන්දියාවෙන් ඊයේ නව කොවිඩ් ආසාදිතයන් 27429 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. කෙසේ වෙතත් ඊයේ ලොව වැඩිම කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව ඉන්දුනීසියාවෙන් වාර්තා වී ඇති අතර එම සංඛ්‍යාව දැක්වුණේ 1475ක් ලෙසයි. උපරිම සිල්ලර මිල උල්ලංඝනය කර අත්‍යවශ්‍ය භාණ්ඩ අලෙවි කරන වෙළඳුන්ට පනවා තිබූ දඩ මුදල රුපියල් ලක්ෂයක් දක්වා ඉහළ දැමීමට කැබිනට් මණ්ඩල අනුමැතිය හිමි වූ බව වෙළඳ මාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. කැබිනට් රැස්වීමේදී ඊටම වැදගත් ඓතිහාසික තීන්දුවක් ගත්තා. පාරිභෝගික ආරක්ෂණ පනතේ පාරිභෝගිකයන් ආරක්ෂා කිරීම සඳහා ජන ජීවිතයට
අත්‍යවශ්‍ය වන පරිභෝජන භාණ්ඩයක් රජය විසින් නියම කළ මිලට වඩා වැඩි මිලට අඩවි කළොත් මෙතෙක් පැවති රුපියල් 2500ක් වූ දඩය රුපියල් ලක්ෂය දක්වා අවම දඩේ 3900කටත් වඩා වැඩි ප්‍රමාණයකින් දඩේ වැඩි කිරීමේ ඓතිහාසික තීන්දුව ගත්තා. පසුගිය සතිය තුළ මේ සහල් වෙළඳපොළ මාපියාවේ ඇතැම් පාර්ශවයන් රටපුරා ප්‍රචාරය කර හැරියා. මොනම හේතුවක් නිසාවත් මේ දඩයට බිය වෙන්න එපා. පසුගිය වර්ෂවල වගේම මේ 2500 දඩේ වෙනස් කරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. අපි ආණ්ඩුව සමග නියං හා අනියං ආකාරයක සම්බන්ධතා පවත්වාගෙන යමින් මේ දඩේ වැඩි කරන්න දෙන්නේ නැතුව වෙළඳපොලේ සහල් මිල ඉහළ නැංවීමේ වැඩපිළිවෙල මේ කන්නේ ක්‍රියාත්මක කරන්න තමයි අපේක්ෂා කළේ. එහිදී මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා ගිය සතියේ කැබිනට් මණ්ඩලයට මෙම යෝජනාව ඉදිරිපත් වෙච්ච අවස්ථාවේදී ගරු ජනාධිපතිතුමාගේ නියමයේ අනුව ගරු අධිකරණ ඇමතුමාත් ඒ වගේම අපේ රාජ්‍ය අමාත්‍යතුමා ලසන්ත අලගියවන්න මැතිතුමාත් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියත් නීතිපති දෙපාර්තමේන්තුවත් තාම කඩිනම් ක්‍රියාමාර්ග ගැනීමෙන් මෙම දඩ මුදල වැඩි කිරීම සඳහා වෙන සම්පූර්ණ අනුමැතිය ලබා දීලා අපිට පුළුවන්කම ලැබෙනවා මෙය ගැසට් නිවේදනයක් බවට පත් කරලා ගැසට් කරන්න. ගොරු විදුහල්පති වැටුප් විෂමතාව විසඳීම සඳහා අධ්‍යයනය කර යෝජනා ඉදිරිපත් කිරීම සඳහා අමාත්‍යවරු සිව් දෙනෙකුයින් යුත් කමිටුවක් කැබිනට් මණ්ඩලය විසින් පත් කර තිබෙනවා. ඒ අනුව පවතින ගුරු විදුහල්පති වැටුප් විෂමතාවයේ විසඳීම සඳහා යෝජනා සැකසීමට අමාත්‍යවරුන් වන විමල් වීරවංශ, ප්‍රසන්න රණතුංග, මහින්ද අමරවීර සහ ඩල සලහපෙරුම යන මහත්වරුන් පත් කර ඇති බවයි කැබිනට් ප්‍රකාශක අමාත්‍ය කෙහෙලිය රඹුක්කෙල්ල මහතා සඳහන් කළේ. ඊයේ තිබ්බ කැබිනට් මණ්ඩලයේදී කොහොම පැහැදිලිව තීන්දුවක් ගත්තා මේ ප්‍රශ්නය විසඳුයි කියන නැත්නම් අපි පැහැදිලිවම 4 දෙනෙක්ගෙන් සමන්විත විමල් වීරවංශ මැතිතුමා, ඩලස් අලහපෙරුම් මැතිතුමා මේ සම්බන්ධව මුල ඉඳන්ම ඒ වගේම මහින්ද අමරවීර මැතිතුමාත් ප්‍රසන්න රණතුංග මැතිතුමා මේ 4 දෙනාගෙන් සම්පූර්ණ දුන්නට කමිටිය මේක වැඩි කල බෑ. ඊගාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන්න තමයි මේ ඊයේ තිබ්බ කැබිනට් මණ්ඩලයේ තීන්දුව කරේ. ඒ 4 දෙනාගේ ඒ වැඩපිළිවෙල එහෙම නැත්නම් ඒ බලාපොරොත්තු වෙන බීසී පෙරරා එහෙම නැත්නම් වැටුප් සහ කාඩ කමිෂන් එකේ තියෙන එකත් සුබෝධනීය කමිටිය එකත් දෙකම පිළිගන්න බැරි තැනක ඉන්නවා නම් ඒකට මැද තැනකට ඇවිල්ලා ඒ කවදා ඉඳන්ද ක්‍රියාත්මක වෙන්නේ වර්තමාන තත්ත්වය විශ්ලේෂණයටගෙන ඒ 4 දෙනාගේ වාර්තාව මුදල් අමාත්‍යවරයාත් සමග අවසානයේ මුදල් අමාත්‍ය මොකද බිලියන 60ක් 70ක් අවශ්‍ය වෙනවා මේ ප්‍රශ්නය විසඳන්න ලෙස. මේ ප්‍රශ්නය විසඳිය යුතුයි කියන ස්ථාවරයේ ඉන්න අපට මුළු රටක්ම කාර්යමාන්‍ය කරමින් කීප දෙනෙක් 3-4 දෙනෙක් මුල් වෙලා මං නැවත වරක් කියනවා මං ආයාචනා කරලා සිටිනවා මේ රටේ ගුරු දේවයන් හැටියට මං හඳුන්වපු ඒ සියලු දෙනාට මේ සම්බන්ධව ඔබතුමාලාගේ ඔබතුමියලාගේ බුද්ධිය මෙහෙवला කල්පනා කර හැඟීම් වලට වහල් වෙන්න එපා. කෙසේ වෙතත් අමාත්‍ය මණ්ඩලයේ මෙම තීරණය පිළිබඳව අද ගුරු සංගම් අදහස් පළ කළා. ඒ අනුව කැබිනට් මණ්ඩලය අරන් තියෙන තීරණය තමයි තවත් අමාත්‍යවරු 4 දෙනෙක්ගෙන් යුත් කමිටුවක් පත් කිරීම. එතකොට දැන් කැබිනට් මණ්ඩලයට පමණක් මාසයක් ගිහිල්ලා තියෙනවා මේ ප්‍රශ්නේ විසඳන්න කැබිනට් පත්‍රිකාව සහ කැබිනට් මණ්ඩලය සාකච්ඡා කරන 4 වතාවක් මාසයක් සාකච්ඡා කරලා තියෙනවා. නමුත් පිළිතුරක් තවම නැහැ. අනිත් පැත්ත ගත්තොත් ගුරුවරු, විදුහල්පතිවරු සියලු දෙනා වර්ජන ක්‍රියාමාර්ගයේ දැඩිව ඉන්නවා. අපි පැහැදිලිව කියනවා ගුරු සහ විදුහල්පති වෘත්තීය සමිතිය ඒකාබද්ධ වෘත්තීය සමිති සම්දානය අනිවාර්යයෙන්ම අපි අරගලයේ පෙරට යනවා මේ ප්‍රශ්නයට විසඳුමක් ලබා ගන්නා තුරු. කිරපිටි මත පනවා ඇති සියලු ආනයන බදු ඉවත් කිරීමට රජය තීරණය කර තිබෙනවා. කැබිනට් ප්‍රකාශක අමාත්‍ය කෙහෙලිය රඹුකැල්ල මහතා මේ බව සඳහන් කළේ අද පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වෙමින්. කිරිපිටි හිගයක් තිබෙනවා. ඒකට ප්‍රධානතම හේතුව තමයි මිල වැඩිවීම සම්බන්ධව ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. ඊයේ කැබිනට් මණ්ඩලය පැහැදිලි තීන්දුවක් ගත්තා. අපි සම්පූර්ණයෙන්ම රිපිටි වෙනුවෙන් මේ වෙනකොට අය කෙරෙන බද්ද සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න. පනයන කරන ආණ්ඩවල ප්‍රධාන බදු අඩු කිරීමේදී අපිට තියෙන ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ඔය කියන කිරිපිටි වල අවශ්‍යතාවය තේරුම් අරගෙන මුදල් තව මේ මොහොතේ වැඩි නොකරන තැනට ගෙනන්න නම් රජයට ලබා ගන්න ආදායම අඩු කරලා හරි ජනතාවට ඒ සහනය ලබා දෙන්න ඕනේ කියන ප්‍රගතිශීලී තීන්දුව ඊයේ ගත්තා. අපි රුපියල් මට මතක විදිහට 175කට සමාන බද්දක් ඒ සම්පූර්ණයෙන් බද්ද ඉවත් කරලා මේ සම්බන්ධව කටයුතු කරන්න තීන්දුව කරලා තියෙනවා. ඔබතුමාලා අතරේ සාකච්ඡාවක් කොයි වෙලාවකවත් සිද්ධ වුණේ නැද්ද මේ කිරිපිටි කියන එක මේ විදිහට සෞඛ්‍යයට හිතකර දෙයක් නෙමෙයි ඒ ආකාරයට සෞඛ්‍යංශ පවසද්දිත් ආනයනය කිරීම නැවැත්වීම හෝ දැඩි ලෙස සීමා කිරීමක් සම්බන්ධයෙන් සාකච්ඡා සිද්ධ වෙලා නැද්ද? වැරදි මතයක් නිවැරදි කළ යුතුයි. කිරිපිටි ආනයන කරන කිරිපිටි සම්බන්ධව
අපි හිතන්නේ කිසිම දෙයක් ආනයන කළ යුතු නැහැයි කියන තැන තමයි. මොකද අපි අපේ ග්‍රීනරි තියෙනවා, වතුර තියෙනවා, කිරි නිෂ්පාදනය අපි 100%ක්ම කරන්න පුළුවන් රටක් හැටියට පිළි අරගෙන තියෙනවා. හැබැයි පහුගිය කාල තුල වෙච්ච සිදුවීම් එක්ක දැන් මේ මොහොත වෙනකොට මම හිතන්නේ කිරි ලීටරයකට 120ක් ලබලා දීලා තියෙනවා. ලාභදායී වැඩපිළිවෙලක්. නිෂ්පාදනය තාම 140ක් පමණ තමයි දේශීය අවශ්‍යතාවය. නැත්නම් දේශීය අවශ්‍යතාවයෙන් 140ක් වෙනකොට 160ක් බඩගින්න තියන්න බෑ. එහෙම නැත්නම් ඒ 160කට අවශ්‍යතාවය සපුරාලන්න බැරි නම් ඒක කරන්නට බෑ. හැබැයි ඔබතුමිය කියන කරුණේ ලොකු වැදගත්කමක් තිබෙනවා. දේශීය කිරිගොවියට අගතියක් නොවන ආකාරයට තමයි මේ බදු අඩු කැරීම් සහ වෙළඳපොළ හැසිරවීම් ටික කරන්නට ඕනේ. මේක අර අතුමිය 100%ක් හරි අපිට පුළුවන් නම් නෙමෙයි මම නැවත ඒක නිවැරදි කරනවා. අපිට පුළුවන් වෙන්න ඕනේ මධ්‍යම කාලීන සැලැස්මක් අනුව මේ රටේ සම්පූර්ණයෙන්ම කිරි නිෂ්පාදනය ඇති කරන්න හැකියාවක් තියෙන්නට ඕනේ කියන එකයි අපේ විශ්වාසය. ඒ වගේම තමයි 2021-22 මහා කන්නේ සඳහා කාබනික පොහොර සහ ස්වාභාවික khනිජ කීලයට අංශු මාත්‍ර ශාක පෝෂණ ආනයනය කිරීම සඳහා කෘෂි කර්මාන්ත අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මැතිවරණ විසින් ඉදිරිපත් කළ යෝජනාවකටත් කැබිනට් අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ වෙනුවෙන් දේශීය කාබනික පොහොර නිෂ්පාදනයෙන් සම්පූර්ණ අවශ්‍යතාවය සපුරා ගැනීමට නොහැකි බැවින් මෙම විශේෂිත පොහොර කාබනික පොහොර හැටියට රටට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය ප්‍රසම්පාදන ක්‍රියාවලිය ඉදිරියට කරගෙන යාමට කැබිනට් අනුමැතිය ගරු කෘෂි කර්මාන්තතුමාට ලබා දීලා තිබෙනවා. අවධානය විදේශ පුවත් වෙත. ඉබෝලා වෛරසයට සමාන තවත් මාරාන්තික වෛරසයක් අප්‍රිකානු ගිනි ආරාජ්‍යයෙන් වාර්තා වී ඇති බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. පසුගිය අගෝස්තු මස 6 වනදා ගිනියාවේ සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිර්තිතික ගිනියාවේ ගුවෙක්ඩෝ ප්‍රාන්තයෙන් MVD හෙවත් මාබර්ග් වෛරස රෝගයේ තහවුරු වූ සිද්ධියක් පිළිබඳව ලෝක සෞඛ්‍ය සංවිධානය වෙත දැනුම් දී තිබෙනවා. ඒ අනුව සම්බන්ධ පරීක්ෂණ වලින් අනාවරණය වී ඇත්තේ එය මරණයට පත්වීමේ ප්‍රතිශතය 88%ක හැකියාවක් සහිත වෛරස ප්‍රභේදයක් බවටයි. එමෙන්ම එම වෛරසය කොවිඩ් වෛරසය මෙන් සත්වයන්ගෙන් මිනිසාට සම්ප්‍රේෂණය වන වෛරසයක් ලෙස හඳුනාගෙන තිබෙනවා. පසුගිය අගෝස්තු 2 වනදා රෝගාතුරව මියගිය ගිනියා ජාතිකයෙකුගේ සාම්පලවලින් මෙම වෛරසය හමු වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය සඳහන් කර ඇත්තේ. ඒ අනුව එහි පැතිරීම වැළැක්වීම සඳහා පහ පියවර ගත යුතු බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ අප්‍රිකානු කලාපීය අධ්‍යක්ෂවරයා විසින් ප්‍රකාශ කර ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කර ඇත්තේ. ඉබෝලා වෛරසයට සමාන තවත් මාරාන්තික වෛරස ප්‍රභේදයක් වන මෙම නව වෛරසය මතුව ඇත්තේ යලිත් වරක් හිස එස වූ එබෝලා වෛරසයෙන් ගිනියා රාජ්‍ය නිදහස් බවට ලෝක සෞඛ්‍ය සංවිධානය ප්‍රකාශ කර මාස දෙකකින් අනතුරුව වීම විශේෂත්වයක් බවද විදේශ මාධ්‍ය වාර්තා කර තිබෙනවා. දේශගුණය කෙරෙහි මානව වර්ගයාගේ බලපෑම සැබෑ හානිකර බවට සුවිශේෂී අධ්‍යයනයක් සිදු කරමින් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විද්‍යාඥයන් පිරිසක් අනාවරණය කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. ඒ අනුව උණුසුම් වායු විමෝචනයේ හේතුවෙන් සැලකිලිමත් විය යුතු උෂ්ණත්ව සීමාවක් ඉදිරි වසර 10කටත් අඩු කාලයකදී පෘථිවියෙන් වාර්තා විය හැකි බවයි එමගින් දක්වා ඇත්තේ. එමෙන්ම මෙම සියවස අවසන් වන විට මුහුදු මට්ටම මීටර 2කින් ඉහළ යෑම නවතාලිය නොහැකි බවටද එම විද්‍යාඥයන් අනතුරු අඟවා තිබෙනවා. ඒ හේතුවෙන් ලෝපුරා පිහිටි දූපත් රාජ්‍යයන් කෙරෙහි දැඩි බලපෑමක් එල්ල වී ඇති අතර බොහෝ විට දූපත් රාජ්‍යයන් රැසක් ඉදිරියේදී මුහුදු ජලයෙන් යට විය හැකි බවටයි එම විද්‍යාඥයන් පෙන්වා දී ඇත්තේ. ඒ අනුව එලෙස දේශගුණික විපර්යාසයන්ට ගොදුරු විය හැකි රටවල් 50කට ආසන්න සංඛ්‍යාවක් නියෝජනය කරමින් මාලදිවයිනේ හිටපු ජනාධිපති මොහොබඩ් නෂීඩ් විසින් සඳහන් කර ඇත්තේ දියුණු රටවල කාබන් හේතුවෙන් ඔවුන්ට ජීවිතයෙන් වන්දි ගෙවන්නට සිදුව ඇති බවයි. ලොව පහළම මට්ටමක පිහිටි දූපත් රාජ්‍යයක් වන මාලදිවයින ගෝලීය උෂ්ණත්වය හමුවේ දැනටමත් දූපත් ජලයෙන් යටවීමේ තර්ජනයන්ට ලක්ව ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කර තිබෙනවා. දිනක සටහන් නිමවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කමටයි මේ අවධානය. හෙට අගෝස්තු 11 වෙනිදා මහනුවර රාජධානයේ රජකම් කළ ශ්‍රී විජය රාජසිංහ රජුගේ අභාවය සිදු වී ඇත්තේ 1747 වසරේ අගෝස්තු මාස 11 වන දිනයි. වසරේ හොඳම ධවන කාලය ලෙස තත්පර 9.77ක් වාර්තා කරමින් රුසියාවේ මොස්කව් නුවර පැවති ලෝක මලල ක්‍රීඩා ශූරතාවලියේදී ඇමරිකානු ජස්ටින් ගැට්ලින් අභිබවා ජමේකාවේ උසයින් බෝල්ට් විසින් මීටර 100 ධවන ඉසව්ව ජයග්‍රහණය කර ඇත්තේ 2013 වසරේ අගෝස්තු මාස 11 වන දිනයි.
චැඩ් රාජ්‍යයේ නිදහස් දිනය යෙදී ඇත්තේ සෑම වසරකම අගෝස්තු මස 11 වන දිනටයි. එත් සමගින් ශ්‍රද්ධා රූපහානී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වෙනවා. හමු යමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නම බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.